Hello guys, ඔන්න ඉතින් IELTS වල 7+ band score එකක් ගන්න writing tips ටිකක් මම කියන්න. ලේසියෙන් මතක තියාගන්න පුළුවන් සහ follow කරන්න පුළුවන්. අංක 1 තමයි short introduction එකක් දීලා වැඩිපුර ideas ටිකක් දෙන්න try කරන්න. introduction එක short කරන්න. දෙවෙනි step එක තමයි අනිවාර්යයෙන්ම මතක තියාගන්න හරියට grammar use කරන්න. ඒ වගේම mistakes අඩු කරන්න. word count එක හරියට ලියන්න. මොකද word count වැඩියෙන් ලියුව කියලා වැඩි marks හම්බෙන්නේ නැහැ. word count එක වැඩි වෙන්න grammar mistakes වැඩි වෙනවා. එතකොට marks වැඩියෙන් කැපෙනවා. දෙවෙනි එක තමයි ඔයාලා හොඳට මතක තියාගන්න එක paragraph එකට එක idea එකක් limit කරන්න. idea එක දෙකට කඩලා මේකෙන් භාගයයි අරකින් භාගයයි එහෙම අපිලි වලට ලියන්න එපා. අනිත් එක තමයි ඔයාලගේ opinions හරියට clearly point out කරන්න. ඒ වගේම conclusion paragraph එකක් අමතක කරන්න එපා. time එක මදි වගේ නම් ටක් ගාලා time එකට අනුව ඉක්මනට paragraphs වෙන් කරගන්න. ඒ වගේම conclusion එක අනිවාර්යයෙන්ම ලියන්න අමතක කරන්න එපා. හරි ඉතින් ඔයාලට මේ වගේ තව මම මේ points ටිකක් quickly කිව්වේ short එක video විදිහට මගේ YouTube channel එක limitless English videos වලට ගිහිල්ලා බලන්න පුළුවන්. මම in deep videos කරලා තියෙනවා මේ වගේ lessons ගැන. Goodbye, see you again with a new video.